සූර්ය ලප සහ සූර්ය ලප චක්‍රය. අප ජීවත් වන සෞරග්‍රහ මණ්ඩලය අපිට හිතා ගන්නවත් බැරි තරම් විශාල ප්‍රදේශයක්. මේ ප්‍රදේශය තුල ග්‍රහලෝක, තාරකා ඇතුළු අභ්‍යවකාශ වස්තුන් විශාල ප්‍රමාණයක් තමන්ට අනන්‍යම වූ යම්කිසි පතයක තම චලිතය සිදු කරමින් පවතිනවා. ඉතින් මේ සියල්ලෙහිම චලිතය සහ ඒ වගේ පැවැත්ම වගේම ගුරුත්වය තීරණය කරන සාධකය තමයි අපේ සෞරග්‍රහ මණ්ඩලය මැද්දේ තිබෙන ඉතා විශාල තාරකාවක් වන සූර්යයා. මේ සූර්යයා සතුවත් විවිධ වූ විශේෂතා තිබෙනවා. අද අපේ කතාබහට පාදක වෙන්නේ සූර්ය ලප සහ සූර්ය ලප චක්‍රය. එහෙනම් රැඳෙන්න මේ කතාබහේ අවසානය තෙක්ම. අංක 1. සූර්ය ලප යනු මොනවද? සූර්යයා එහෙමත් නැත්නම් අපි කවුරුත් දන්න හිරු ගැන කාලෝචිත නිර්ණායක යෙදෙද්දී මුලින්ම අපිට පෙනෙන මුහුණුවර වෙන්නේ සූර්ය ලප. එහෙනම් මේ සූර්ය ලප කියන්නේ මොකක්ද කියන එක සම්බන්ධව ඔබට දල අදහසක් ලැබෙන්න ඇති. කෙටියෙන්ම කිව්වොත් වටපිටාවට වඩා අඩු උෂ්ණත්වයක් පැවතීම නිසා තමයි මේ ප්‍රදේශ සූර්ය ලප කියලා හඳුන්වන්නේ. අංක 2. සූර්ය ලපවල ස්වභාවය සහ ක්‍රියාව. දැන් අපි සූර්ය ලප කියන්නේ මොකක්ද කියන කාරණය දැනගත්තා. ඊට පස්සේ අපට එන ගැටලුව තමයි මේ ලපවල ස්වභාවය මොකක්ද සහ ඒ වගේ ක්‍රියාව මොකක්ද කියන කාරණය. අපි මේ කාරණේ කතා කළොත් මේ සූර්ය ලප චුම්බක ක්‍රියාකාරීත්වය වැඩිවීමත් එක්ක වැඩි වෙනවා. ඒකට හේතුව වෙන්නේ ප්‍රබල චුම්බක ක්ෂේත්‍ර මගින් සංවහන ක්‍රියාවලිය අඩාල කිරීම. ප්‍රබල චුම්බක ක්ෂේත්‍ර මගින් මතුපිට ශක්ති පරිවහනය අඩු කරන නිසා ක්‍රියාකාරී ප්‍රදේශ නිර්මාණය කිරීම මගින් සූර්ය රැස්වලලු වලට අවශ්‍ය ශක්තිය ලබා දීම තමයි මෙතනදි සිද්ධ කරන්නේ. ඒ නිසා ඒ සමගම සූර්ය ගිනිදළු සහ රැස්වලලු ස්කන්ධ විසරණය වෙලා ඉහළට ගමන් කිරීමක් සිද්ධ වෙනවා. විශාලම සූර්ය ලපයක් කිලෝමීටර් 1000ක් පමණ විශාල වෙනවා. අංක 3. සූර්ය ලප චක්‍ර. සූර්යයා මත දැකිය හැකි සූර්ය ලප ප්‍රමාණය නියතයක් නොවුනත් සූර්ය ලපවලට අවුරුදු 11ක පමණ චක්‍රයක් පවතිනවා. ඒක තමයි අපි සූර්ය චක්‍රයක් කියලා හඳුන්වන්නේ. එක්තරා කාලෙකදී සූර්ය ලප කිහිපයක් පමණක් දකින්න පුළුවන් වෙද්දී අනෙක් කාලය තුල සම්පූර්ණ සූර්ය ලප ප්‍රමාණයම දකින්න පුළුවන් වෙනවා. සූර්ය ලප ප්‍රථමයෙන්ම ඉහළ සූර්ය අක්ෂාංශ වලින් ආරම්භ වෙන අතර සූර්ය චක්‍රයේ දිගින් දිගටම සිදුවෙද්දී ඒවා ගණනින් වැඩි වෙනවා. ඒවා සූර්යයාගේ සමකය දෙසට ඇදිලා යනවා. මේ සංසිද්ධිය ස්පෝරස් නියමයෙන් පහදා දෙනවා. ප්‍රතිවිරුද්ධ චුම්බක ද්‍රව නිසා සූර්ය ලප සුලභ වශයෙන් හටගන්න බවට තමයි දැනට සොයාගෙන තියෙන්නේ. සූර්ය ලපයක චුම්බක ද්‍රවය සූර්ය චක්‍රයෙන් සූර්ය චක්‍රයට මාරු වෙනවා කියලාත් මේ වෙද්දි හොයාගෙන තියෙනවා. ඒ කියන්නේ මෙබර සූර්ය ලපයක උතුරු චුම්බක ද්‍රවය පිහිටෙනවා නම් අනෙක්වර ඒක දකුණු චුම්බක ද්‍රවය විදිහට තමයි පිහිටන්නේ. අංක 4. සූර්ය ලපවල බලපෑම. සූර්ය ලප අභ්‍යවකාශ කාලගුණයට සහ පෘථිවියේ දේශගුණයටත් දැඩි ලෙස බලපෑම් එල්ල කරලා තියෙනවා මේ වෙද්දි. සූර්ය ක්‍රියාකාරීත්වය අඩුවීම අඩු උෂ්ණත්ව සමග සහසම්බන්ධ වන අතර සූර්ය ක්‍රියාකාරීත්වය වැඩිවීම උණුසුම් උෂ්ණත්ව තත්ත්ව සමග සම්බන්ධව පවතිනවා. 17 වන සියවස ගැන සැලකුවොත් මේ සියවසේදී දශක කිහිපයක්ම සූර්ය ලපවල ක්‍රියාකාරීත්වය නැවතිලා තමයි තිබුණේ. මේ කාලය තුල ඉතා කුඩා සූර්ය ලප ගණනක් පමණක් තමයි නිරීක්ෂණය කරලා තිබුණේ. මේ යුගය කුඩා අයිස් යුගයක් ලෙස හඳුන්වන අතර මේ කාලය තුල යුරෝපයේ ඉතා පහත් උෂ්ණත්වයක් වාර්තාගත කරලා තිබුණා. ශාක වලලු අධ්‍යයනය මගින් අතීතයේදී මෙලෙස ගෝලීය උණුසුම මධ්‍යම උණුසුමකට වඩා අඩු යුගයක් බව හොයාගෙන තියෙනවා. අංක 5. සිදුවිය හැකි දීර්ඝකාලීන චක්‍ර. හිතන්න වසර 41000ක් හෝ වසර ලක්ෂයක කාලපාන්තරයක් ගැන. මේ කාලපාන්තරය තුළ සූර්ය මැද්දේ චුම්බක අස්ථාවරත්වයක් සිදුවෙමින් චුම්බක බලපෑමේ යම් අඩු වැඩි වීම සිදුවන බව නවතම සිද්ධාන්ත වලින් හොයාගෙන තියෙනවා. මේ සිද්ධාන්ත අයිස් යුගය පිළිබඳව සැලකුවොත්
මිලන් කොච්චි චක්‍රයට වඩා හොඳ පැහැදිලි කරවීමකුත් ලබා දෙනවා. ඒත් අභ්‍යවකාශ භෞතික විද්‍යාවේ බොහෝ සිද්ධාන්ත වගේම මෙම සිද්ධාන්තයත් එකවර පරීක්ෂා කරන්න බැහැ. ඒකට හේතුව මොකක්ද කියලා ඔයාට හිතනවා ඇති. ඒකට හේතුව වෙන්නේ සූර්යයා කියලා කියන්නේ ඉතා විශාල වයසක් හිමි තාරකාවක් වීම. ඉතින් සූර්යයා පිළිබඳව සහ සූර්යාගේ ලප, සූර්යාගේ චක්‍ර පිළිබඳව මේ විදිහට යම්කිසි දළ අදහසක් ඔයාට ලැබෙන්න ඇති. මේ දළ අදහස වගේම සූර්යයා පිළිබඳව තවත් කරුණු දැනගන්න ඔයාටත් මටත් ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. මොකද අපේ පෘථිවියේ දේශගුණය සහ කාලගුණය කියන දෙකම එක වගේම ප්‍රභා සංශ්ලේෂණයක් පාලනය කරනු ලබන්නේ සූර්යයා විසින්. ඉතින් සෞර ග්‍රහ මණ්ඩලයේ ස්කන්ධයෙන් 99.8%ටම වග කියන මේ සූර්යයා එහෙමත් නැත්නම් අපි ආලෝකයේ සපයන හිරු පෘථිවියේ පැවැත්ම කෙරෙහි විශාල බලපෑමක් ඇති කරනවා. එහෙනම් අදත් මේ වීඩියෝවෙන් ඔබට දැනුමට යම්කිසි යමක් එකතු වෙන්න ඇති කියලා මම හිතනවා. එහෙනම් නැවතත් වීඩියෝවකින් හමු වනතුරු ඔබට සුබ දවසක්.